Hi everyone, welcome back to the English Master YouTube channel. අද අපි අලුත් පාඩමක් ගැන කතා කරන්නේ preposition භාවිතා කරන ආකාරය පිළිබඳව. ඉතින් අපි preposition භාවිතා කරනකොට සාමාන්‍යයෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කට්ටිය හැමදෙනෙක්ම වගේ කරන වැරදි වැඩක් තමයි prepositions අරගෙන on, in, at ඒ වගේ විවිධ විදිහේ prepositions අරගෙන අපි ඒව ගැන යොදා ගන්න තැන් පිළිබඳව වෙන වෙනම ස්ටඩි කරනවා. in දාන්නේ මෙතනදී, on දාන්නේ මෙතනදී, at දාන්නේ මෙතනදී, with දාන්නේ මෙතනදී. එතකොට මේ අවස්ථා ටික ගැන ඉගෙනගෙන ඒක මතක තියාගෙන ඉන්න බලනවා මේක මෙතනදී දෙනවා, මෙතනදී දෙනවා, මෙතනදී දෙනවා කියලා. ඉතින් ඒක සම්පූර්ණයෙන්ම වැරදි වැඩක්. මොකද prepositions වල අපි ඉගෙන ගන්න ඕන භාවිතය. ඒ කියන්නේ නිපාත පද ඉංග්‍රීසි භාෂාවේ භාවිතා කරන තැන් ටික හොඳට මෙන්න මේ විදිහට ප්‍රැක්ටිස් කරගත්තම ඔබට ඉතාම ඉක්මනින් ඉංග්‍රීසි භාෂාව කතා කරන්න සහ ලියන්න පහසුවෙන්ම පුළුවන් වෙනවා. ඉතින් අර ප්‍රිපොසිෂන් එකක් අරගෙන ඒක මෙතනදී මෙහෙම යෙදෙනවා, මෙහෙම යෙදෙනවා කියලා යෙදෙන කතාව මතක තියාගන්නවට වඩා ඒ යෙදෙන දැන් මේ වගේ in අවස්ථා 6ක යෙදෙනවා, at අවස්ථා 5ක යෙදෙනවා, on අවස්ථා 8ක යෙදෙනවා. අන්න එහෙම මතක තියාගන්නවට වඩා මෙන්න මේ විදිහට phrases අනුසාරයෙන්, ඒ කියන්නේ මම මේ පාඩමේදී කතා කරන්නේ in කියන preposition එක කොහොමද විවිධ අවස්ථාවල යෙදෙන්නේ. අපි මෙතනදී අවස්ථා 45ක් පිළිබඳව කතා කරනවා. අපි මුලින් මේ අවස්ථා 45 පිළිබඳව ඉගෙනගෙන ඊට පස්සේ මම ඔබට තව කියන්නම් මේකේ තව භාවිතයන් තියෙනවා. ඒවා ඉගෙන ගන්න කොහොමද කියන එක. ඉතින් English Master පාඨමාලාව මුලින් ඉඳලම අපි ඔබට කියන දේ තමයි නිතරම ඉංග්‍රීසි ඉගෙන ගන්නකොට තනි වචන ඉගෙන ගන්න එපා. තනි වචනේ වගේ තේරුම් ඉගෙන ගන්න එපා. ඔබ කිසිම වෙලාවක මම විතරක් නෙමෙයි ලෝකයේ බොහෝ ඉංග්‍රීසි උගන්වන ගුරුවරු ඒගොල්ලෝ කියන්නේ මේ කතාවම තමයි. ඉතින් මේ phrases විදිහට අපි මේ විදිහට වචන 3 4 5 සමූහයක් විදිහට phrases විදිහට ඉගෙන ගත්තම වචන. එතකොට phrase එක අපේ concept එකක් විදිහට, සංකල්පයක් විදිහට, චිත්‍රයක් විදිහට, මනෝ චිත්‍රයක් විදිහට ඔළුවේ තැන්පත් වෙනවා. අන්න එතකොට අපිට භාෂාව කතා කරන්න පුළුවන් වෙනවා. එහෙම නැත්නම් තනි වචන තනියෙන් පාඩම් කරාට අපිට කවදාවත් හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ උදාහරණයක් විදිහට කිව්වොත් දැන් කෙනෙක් කඩින් ඩික්ෂනරි එකක් අරගෙන ඩික්ෂනරි තියෙනවනේ වචන තියෙනවා. ඒ අකුර ඉඳලා ඉස්සර දක්වා දක්වා ඩික්ෂනරි විශාල ප්‍රමාණයක්. කවුරු හරි මේ වචන ටික සම්පූර්ණයෙන් කටපාඩම් කරගත්තට ඔහුට ඉංග්‍රීසි කතා කරන්නවත් ලියන්නවත් පුළුවන් වෙන්නේ නැහැ. මොකද ඩික්ෂනරි එක තනි වචන ටිකක් තියෙනවා. ඉතින් ඒ නිසා වචනවල භාවිතය ඉගෙන ගන්න එක තමයි ඉංග්‍රීසි හොඳට කතා කරන්න සහ ලියන්න, භාෂාව භාවිතා කරන්න අපිට වැදගත් වෙන්නේ. ඉතින් අපි බලමු අද දවසේ මේ in කියන preposition එකේ විවිධ භාවිතයන් පිළිබඳව මම අද ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඒතකොට මේක ප්‍රැක්ටිස් කරන විදිහත් මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් අපි බලමු. In the factory. එතකොට මේ in කියන එක යොදාගෙන අපි තැනක් පිළිබඳව මේ විදිහට කතා කරන්න පුළුවන්. ඒ කියන්නේ ස්ථානයක් තුල කියන අර්ථය තමයි එතකොට බලන්න. In the factory. එතකොට අපි කියනවා වැඩ කරන කට්ටිය ඉන්න ෆැක්ටරි එකේ. Workers are in the factory. Workers are in the factory. එහෙම නැත්නම් අපි කියමුකෝ machine තියෙනවා ෆැක්ටරි එකේ කියලා. Machines are in the factory. Machines are in the factory. එහෙම නැත්නම් අපිට මෙහෙම කියන්න පුළුවන්. There are some machines. There are some machines in the factory. එතකොට ෆැක්ටරි එකේ machines තියෙනවා. There are some machines in the factory. බලන්න in the bank. In the bank. In the bank කියනවා බැංකුවේ. In the factory කියනවා ෆැක්ටරි එකේ. In the bank බැංකුවේ. එතකොට අපි ප්‍රේස් එකක් විදිහට මතක තියාගන්නේ in the bank කියන සංකල්පය. එතකොට in the bank බැංකුවේ, in the factory ෆැක්ටරි එකේ. අන්න මතක තියාගන්න in the sea මුහුදේ. There are many boats. There are many boats in the sea. එතකොට in the sea කියනකොට අපිට මුහුද ගැන චිත්‍රය ඔළුවේ මැවෙන්න ඕන. in the bank කියුවම පස්සේ ඔයගොල්ලෝ හැමෝම බැංකුවට ගිහිල්ලා තියෙනවා. ඉතින් බැංකුවේ අර වැඩ කරන කට්ටිය ඒ සිටුේෂන් එක ඔළුවේ මැවෙන්න ඕන. එහෙම නැත්නම් in කියන්නේ ඇතුලේ කියන එක ඉගෙන ගත්තට වැඩක් නැහැ. in කියන්නේ තුල, ඇතුලේ, අන්තර්ගතයි. ඔන්න ඔය වගේ සිංහල තේරුම් පාඩම් කරාට වැඩක් නැහැ. බලන්න in the sea කිව්වම අපිට දැන් in the sea මුහුදේ. ඒතර මුහුදේ නැව යන්නේවා. එතකොට මුහුදේ බෝට් යන්නේවා. තව මුහුදේ තියෙන විවිධ දර්ශන, ගල් පර්වත ඒවා අපිට ලැබිලා පේනවා. එතකොට in the sea කියන්නේ මුහුදේ. in the sea. right? ඊළඟට in the river. in the river කියනකොට එකපාරටම මට මේක කියනකොට මතකයට ආවේ by the rivers of Babylon කියලා ඔබ අහලා ඇති ඉංග්‍රීසි ජනප්‍රිය ගීතයක් තියෙනවා බොනියම්ස් ළඟ. ඉතින් in the river කියනකොට මොකද ඒකේ පටන් ගන්නෙ by the rivers of Babylon there we sat down, yea we wept. අන්න එහෙම.
එතකොට in the river කියනකොට මට එකපාරටම ඔලුවට එන්නේ by the rivers of Babylon එකේ ගලාගෙන යන ගංගාව. සමහරවිට ඔබට කැලණි ගඟ වෙන්න පුළුවන්, කළු ගඟ වෙන්න පුළුවන්. යම් කිසි ගඟක් ඔබට ගෙදර ගාවින් ගංගාවක් යනවා වෙන්න පුළුවන්. නයිල් ගඟ වෙන්න පුළුවන්. එතකොට in the river ගඟේ. එතකොට in the river. එතකොට අපි in the river කියවම අපිට ගඟේ ඉන්න පුද්ගලයෝ කවුරු හරි බෝට් හරි මොනවා හරි තියෙනවා නම් ඒව ගැන මතක් කරගෙන නැත්නම් සත්තු වගේ ඉන්නවා නම් අපිට ඒක පුළුවන් මතක් කරගන්න. දැන් there are crocodiles. එතකොට කිඹුල්ලු ඉන්නවා ගංගාවල. there are crocodiles in the river. There are crocodiles in the river. එමෙතන fish. There are fish in the river. එතකොට අන්නේ විදිහට චිත්‍රයක් විදිහට අපි ඒක මනසේ තැන්පත් කරනවා. බලන්න ඔබට මේ හතරම මතකයිනේ. අමුතුවෙන් කටපාඩම් කරන්න දෙයක් ඇත්තම නැහැ. In the factory, right? එතකොට මට මේ in the factory කියනකොට එකපාරම garment factory එකක් අන්න ඒ වගේ පින්තූරයක් මතක් වුණා. මොකද අර අපි කොරෝනාත් එක්ක ඔබට මතකයි සමහර garment factories වල ගොඩක් ලෙඩ රෝග පැතුරුණා. ඒකට අර ඒ පොර්තුගල් වාර්තා කරපු දේවල් ටක් in the factory. ඊළඟට in the bank, බැංකුවේ. in the sea, මුහුදේ. එතකොට in the river, ගඟේ. බලමු ඊට පස්සේ in Colombo. දැන් ඔබ කොළඹ ඉඳලා තියෙනවා නම් කොළඹ චිත්‍රය නෑනවා. කොළඹ සම්පූර්ණයෙන්ම ඒක ඔළුවට එනවා. in Colombo. They live in Colombo. ඒගොල්ලෝ ජීවත් වෙන්නේ කොළඹ. නැත්නම් I live in Colombo. අන්න ඒ විදිහට. බලන්න එතකොට කොළඹ විතරක් නෙමෙයි මෙතන. in Colombo ගොම අපිට මේ නම වෙනස් කරගන්න පුළුවන්. in Colombo, in Nigam, in Jaffna, in Trincomalee, in Matar, in Galle, in Ratnapura, in Kandy, in Nuwara. මේ විදිහට අපිට නගරත් එක්ක විශාල නගරයක in භාවිත කරන්න පුළුවන්. ඒකට අපිට ඒක ඔටෝමැටික්ලිම හුරු වෙලා. in භාවිතේ අපිට ඔටෝමැටික්ලිම හුරු වෙලා. එහෙම නැත්නම් නගරත් සමග in භාවිත කරනු ලැබේ. අද දවසේ අපි ඉගෙන ගන්නේ in වල භාවිතය පිළිබඳවයි. අපිට ඕනෑම නගරයක් ඉදිරිපිට in භාවිත කළ හැකිය කියලා ඔබ නෝට් එකකුත් ලියා ගන්න. නමුත් ඒක වැදගත් වෙන්නේ නැහැ එහෙම සිංහලෙන් ඉගෙන ගත්තට. මෙන්න මේ විදිහට භාවිත ඉගෙන ගත්තම අපිට හරියම වැදගත් වෙනවා. in Colombo කියන්නේ ඒකට කොළඹ ඕනම නගරයක් සමග in Colombo. බෝ එහෙම නැත්නම් in කියන ප්‍රිපොසිෂන් එක යොදා ගන්න පුළුවන්. ඊළඟට බලන්න මෙන්න මේ විදිහට. in the kitchen. in the kitchen. කුස්සියේ. මට එකපාරම in the kitchen කියනකොට අපේ කුස්සිය මතක් වෙනවා. in the kitchen. Mother is in the kitchen. Wife is in the kitchen. The කුස්සියේ තියෙන දේවල්. There are so many things in the kitchen. in the kitchen කියන්නේ කුස්සියේ. කුස්සියේ. right? ඒ සීමාව ඇතුලේ කුස්සියේ. in the town. ඔබ town වලට ගිහිල්ලා තියෙනවා. There are many people in the town today. in the town. town එකේ. town එකේ. in the town. in Sri Lanka. Sri Lanka. In Sri Lanka. There are a lot of waterfalls in Sri Lanka. There are a lot of waterfalls in Sri Lanka. There are many rivers in Sri Lanka. There are many rivers. ගංගාවල් ගොඩක් තියෙනවා. in Sri Lanka. Sri Lanka way. Sri Lanka way කියන අර්ථය. ඒකට දැන් මේ in Sri Lanka කියන එක වෙනකොට අපිට ලෝකේ ඕනම රටක් ගන්න පුළුවන්. in India, in America, in UK, in the UK, in Australia, right? අන්න විදිහට in Japan ඕන තරම් රටවල් වල නම් යොදා ගන්න පුළුවන්. She lives in Australia. Right? අන්න විදිහට. බලන්න in the garden. in the garden. in the garden කියනකොට අපිට අපේ වත්තේ චිත්‍රය ඔළුවේ මැවෙනවා. in the garden. මොනවද වත්තේ තියෙන්නේ? There are mango trees in the garden. There are coconut trees in the garden. There are birds in the garden. There are butterflies in the garden. අන්න විදිහට in the garden. ඒතර වත්තේ ඒ සීමාව ඇතුලේ අපිට වැටක් හදලා තියෙනවත් එක්ක තාප්පයක් තිබෙන වෝල් එකක් ඒ සීමාව ඇතුලේ. අන්න එහෙම තමයි අපි මේ ප්‍රිපොසිෂන්ස් ප්‍රැක්ටිස් කරන්නේ. බලන්න in my room. in my room. මගේ කාමරේ. in my room. There is a bed in my room. There is a mirror in my room. අන්න විදිහට. There is a table in my room. මගේ කාමරේ. right? in my room. in the shop. shop එකේ. in the shop. මෙතන the කියන එකට අවශ්‍ය නම් අපිට this කියන වචන that කියන වචන යොදා ගන්න පුළුවන්. අර shop එකේ නම් අපි කියනවා in the shop නෙමෙයි. ඒකට in that shop. in that shop. එහෙම නැත්නම් මේ shop එකේ කියනවා නම් in this shop. There are volleyballs in this shop. මේ shop එකේ volleyballs තියෙනවා. අන්න ඒ විදිහට. right? ඒතකොට in the shop කියන්නේ shop එක ඇතුලේ. in the letter දැන් ලිපියක් වගේ ගත්තොත් ඔබ ලිපියක
අන්තර්ගතය තමයි මේ කියන්නේ in the letter. It is mentioned in the letter. ඒක සඳහන් කරලා තියෙනවා in the letter. ලිපියේ. ඒතකොට ලියුමක ලියලා තියෙන අකුරු ගැන තමයි මේ කියන්නේ. It is in the letter. Your name is in the letter. ඔයාගේ නම තියෙනවා ලියුමේ. In the magazine. In the magazine කියන්නේ සඟරාවේ. Magazine. In the magazine. එතකොට අපි කියමු there are many things in this magazine. මෙතන the කියන එක අපිට වෙනස් කරගන්න පුළුවන්. In the magazine. සඟරාවේ. In the magazine. In the book. පොතේ. එතන this book. That book. එහෙම යොදා ගන්න පුළුවන්. අන්න ඒක. In the book කියවම පොතේ. ඒතකොට පොත ඇතුලේ. සමහරට කොලයක් දාලා තිබුණා හරි අපි ගහක කොලයක් දාන පොත මෙහෙම උස්සලා ඇතුළට. ඒතකොට in the book. ඒ කොලේ තියෙන්නේ පොත ඇතුලේ. In the book. සමහරවිට ඒක ඇතුලේ තියෙන ඡේද. පොත ඇතුලේ ලියපුවා. වචන අකුරු. නම්. ඒ ඔක්කොම තියෙන්නේ in the book. පොත ඇතුලේ. In the book. ඒතකොට පොතේ ඇතුලේ තියෙන කතාව තමයි කියන්නේ. ඊළඟ බලන්න in the newspaper. පත්තරේ. In the newspaper. පත්තරේ. පත්තරේ ගත්තම illustration පින්තූර තියෙනවා වචන තියෙනවා නේද රූප තියෙනවා එක එක පැහැදිලි කිරීම තියෙනවා. ඒකට in the newspaper. The accident is in the newspaper. accident එක ගැන පත්තරේ තියෙනවා. in the mirror කණ්ණාඩි. දැන් මම කණ්ණාඩියකින් මෙහෙම බලනකොට මාව කණ්ණාඩියෙන් පේනවා. එතකොට මම කියනවා I can see my face in the mirror. මට මගේ මූණ පේනවා කණ්ණාඩියෙන්. in the mirror කණ්ණාඩි. ඊළඟට බලන්න in the queue පොලිමක්. දැන් පොලිමක මිනිස්සු පේජයට ඉන්නේ. නමුත් අපි කියන්නේ in the queue කියලා. පොලිමක් ඇතුළක් වෙන්නේ නැහැ. දැන් කාමරයක වට කරලා තියෙන ප්‍රමාණය ඇතුලේ වුණාට දැන් පොලිමක ඇතුළක් වෙන්නේ නැහැ. නමුත් අපි ඒක භාවිතා කරන්නේ මෙන්න මේ විදිහට තමයි ඉංග්‍රීසි භාෂාව. ඉතින් මේ භාවිතයන් හුරු වුණාට පස්සේ ඔබට ඉංග්‍රීසි කතා කරන්න කිසිම අපහසුවකින් තොරව ඉතාම පහසුවෙන් කරන්න පුළුවන්. in the queue අපි කියනවා සෑහෙන මිනිස්සු ඉන්නවා පොලිමේ. අපි දන්නවා COVID-19 එන්නත් වලට එහෙම නැත්නම් සහන ආධාර ගන්න අපි දන්නවා කැම්පස් එකෙත් අපි ඉගෙන ගන්නකොට කැන්ටිමේ පොලිමේ තමයි queue එකේ තමයි ඉන්නේ. පිඟානයක් තියාගෙන අපි පොලිමට කැම ගන්න යනවා. හිරකරුව ගත්තත් පොලිමේ යන්නේ. බැංකුවකට ගියත් අපි queue එකක ඉන්නේ. ඒ වගේ තමයි. in the queue කියන්නේ පොලිමේ. ඒකට there are many people ඉන්නවා සෑහෙන මිනිස්සු. there are many people in the queue. ගොඩක් කට්ටිය ඉන්නවා queue එකේ නැත්නම් පොලිමේ. but in the pool කියනකොට අපි ස්විමින් pool එකකට ගිහිල්ලා දෙනවා. ඒකේ චිත්‍රය මැවෙනවා. ළමයි ටිකක් ඇතුලේ බහලා ඉන්නවා. parents ලා ඉන්නවා. අම්මලා ඉන්නවා. in the pool there are children in the pool එක ඇතුලේ. ඒතකොට in the box ඔබ ගාව pencil box එකක් තියෙනවා වෙන්න පුළුවන්. වෙන මොනවා හරි box එකක් වෙන්න පුළුවන්. ඒ box එක ඇතුලේ in the box එක ඇතුලේ right. in the building එකක් ඇතුලේ. in the building. එතකොට building එක ඇතුලේ අපි විවිධ දේවල් තියෙනවා, උපාංග තියෙනවා. එතකොට in the building. The classes are in the building. classes තියෙනවා building එක ඇතුලේ. in the bottle. මොකක්ද in the bottle කියන්නේ? බෝතලේ ඇතුලේ. in the bottle. There is water in the bottle. බෝතලේ ඇතුලේ වතුර තියෙනවා. There is water in the bottle. in the middle කියන්නේ මැද. in the middle of the room. in the middle of the garden. අන්නේ in the middle හරියට මැද්දේ. in the middle. ඊළඟට in the picture. පින්තූරේ නැත්නම් අපි කියන්න පුළුවන් in this picture. right? මේ විදිහට. in this picture මේ පින්තූරේ. my father is in this picture. මේ පින්තූරේ ඉන්නේ මගේ තාත්තා. My father is in this picture. In the picture, pinture. In the paragraph, chede. In the paragraph, chede. There is the answer in the paragraph. උත්තරේ තියෙනවා paragraph එක ඇතුලේ. ඡේදය ඇතුලේ. In prison, බන්ධනාගාරය. එතකොට මේ බන්ධනාගාරය කියන්නේ කොටු කරපු ප්‍රදේශයක්. ඒක ඇතුලේ සිරකරුවෝ ඉන්නවා. In the prison. The prisoners are in the prison. in the Park Street. in Park Street එක මෙන්න තියෙන මාවතක් ගැන සඳහන් කරන්න පුළුවන්. in Park Street, in Lotus Avenue අන්නේ වගේ. in the world ලෝකේ there are different people in the world අන්නේ වගේ. there are different people
in the world. ලෝකේ ඉන්නවා විවිධ තරහේ මිනිස්සු. There are rich people in the world. There are poor people. අනේ in hospital. Hospital එකේ hospital එකේ in hospital. In bed. ඇඳකට අපි නගලා ඉන්නකොටත් අපි කියනවා in bed. අපිට කියන්න පුළුවන් මෙන්න මේ විදිහට. In the cupboard. In the cupboard. Cupboard එකේ. ඒතර cupboard එකට දාලා අපි මොනවා හරි දෙයක් තියෙනවා. Books are in the cupboard. පොත් තියෙනවා cupboard එකේ. In the bag. Bag එක ඇතුලේ. In the bag. My purse is in the bag. The keys are in the bag. යතුරු ටික තියෙනවා. Keys are in the bag. අනිත් in December. එතකොට දෙසැම්බර් මාසෙ. බලන්න විතර මාසයක් එක්ක in භාවිතා වෙන විදිහ. එතකොට අපිට කියනවා ජනවාරි නම් අපි දන්නවා in January, in February, in March, in April, in August, in September. අන්නේ විදිහට එතකොට මාසයක් සමගට in යොදාගෙනම ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. In December. In winter බලන්න ඍතුත් එක්ක in summer, in winter, in autumn අන්නේ විදිහට අපිට යොදා ගන්න පුළුවන්. winter කියන්නේ සීත කාලය. මේ විදිහට අවුරුද්දක් සමග in 1999 I did A-levels in 1999. I did O-levels in 1999. I passed the exam in 1999. අන්නේ විදිහට අවුරුද්දක් සමග in යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට අවුරුදු ගණනාවක් අපි සඳහන් කරා in the 1980s 1980 ගණන්වල in the 1980s 1980 ගණන්වල මේ විදිහට අපි කියන්න පුළුවන්. In the 18th century 18th වන සතවර්ෂයේ එදින සතවර්ෂයත් එක්ක අපිට පුළුවන් 18th century in the 19th century and in the past අතීතයේදී ඉස්සර in the past in the middle ages මැදි වයසේදී in the middle ages I started a spiritual life in the middle ages මැදි වයසේදී in future අනාගතයේදී in future අනාගතේ in future remember in the morning උදේට right in the morning එවිටම අපිට කියන්න පුළුවන් in the afternoon in the evening හැන්දෑවට in the evening in a week සතියකින් in a week සතියකින් in time කියන්නේ හරියටම වෙලාවට in time කියන්නේ 4ට නම් රැස්වීමක් හරි මොකක් හරි පටන් ගන්න අපි හරියට ඒ වෙලාවට යනවා. එතකොට in time කියනවා අපි ඒ වෙලාවටම වැඩක් කරනකොට she comes in time එයා එනවා හරියට වෙලාවට. බලන්න in a moment මොහොතකින් in a moment කියනවා මොහොතකින්. එහෙනම් in a few minutes විනාඩි